Sony TV එකක් මේක ෆෝල්ට් එක ඔයගලන්ට පෙන්වන්න. ලංකා බැංකුවේ මුනිගුණ වරුණ පැතිකී සරණ හොසම් ප්‍රෝඩින පෙරවරු 11:30ට ජාතික පික්චර්ස් ක්ලියර් නැහැ. දැන් මේකේ මේ බ්‍රයිට්නස් අඩු. ඒ කියන්නේ TV එකේ පික්චර්ස් ක්ලියර් නැහැ බ්‍රයිට්නස් අඩු වෙන්න එක හේතුවක් තමයි මෙන්න මේක. මම දැන් ඉස්සෙල්ලා චෙක් කරා ඔයාලට දැන් පෙන්වන්න ඕනේ හින්දා. මෙතන තියෙන කොයිල් එකක් තියෙනවා. රයිට්. මේක ඕම්ස් ගානක් විතරයි පෙන්වන්නේ. නමුත් මේක ෆුල් රීඩින් වෙන්න ඕනේ. හරිද? මේ දඟර වගේ තියෙන මේක කොයිල් මාක් එකක්. මේ තියෙන කොයිල් එක තමයි මේක ෆුල් කන්ටැක්ට් මේක පෙන්වන්න ඕනේ ඕම්ස් ගාන. රයිට්. TV එකකින් මේ තියෙන මම ගලවපු කොයිල් එක. මේක කොයිල් එකක්. මේ කොයිල් එක මේ පරණ තියෙන මෙතින් මේ ඔක්කොම මේ කොයිල් තියෙන්නේ මේ පරණ TV වලින් ඒ කොයිල් එකක් ගලවලා දාන්න. ඕක වෙන්න පුළුවන්. මෙතන මේ රෙසිස්ටර් තියෙනවා පියුස් රෙසිස්ටර්. මේ vertical එකට යන එක නෙමෙයි. එහා පැත්තේ යන ඒවා තියෙනවා. සමහරක් කරලා සෙට් වෙනවා මේ තියෙන්නේ. ප්ලග් කරලා නේ. මෙතන තියෙන ෆිසිකල් රෙසිස්ටර් තියෙනවා. ඒ රෙසිස්ටර් මේ කන්ටැක්ට් නැතුණාමත් ඔය ඩිම් පික්චර්ස් එක කේස් එක එනවා. මොකද පල්ලෙහා තව වීඩියෝස් ඇති. ඒ වීඩියෝස් බලන්න අනිවාර්යෙන් ඒ වීඩියෝස් වල මම ඒකේ විස්තර ගැන දාලා ඇති. ළමයි තරහ වෙන්න එපා. දැන් නම් මම කාකට ෆෝන් නම්බර්ස් දෙන්නේ නැහැ. WhatsApp නම්බර් කිසි දෙයක් දෙන්නේ නැහැ. මොකද බැනුම් අහන නිසා පොඩි දෙයකට බැනුම් අහනවා. බැනුම් අහන්න නම්බර්ස් දීලා දෙන්න ඕනේ නැහැ නේ කාටවත් නේ. මොකද මේ එයා බැන්නේ මේ WhatsApp එකට මැසේජ් කරන ඉවරයක් නැහැ. මම කෝ කෝල් එකක් ගන්න කියලා තේරුමක් නැහැ. සමහරක් වෙලාවට කෝල් මැසේජ් වලින් මට මේ පැය ගණන් මේක කර කර ඉන්න බෑ. ඒකයි මම කෝල් එකක් ගන්න කියන්නේ. දීර්ඝ වශයෙන් විස්තර කරන්න තියෙන දේවල් වලට මම කෝල් එකක් ගන්න කියනවා. කෝල් එකක් ගන්න බැරි කෙනෙක් බැරි නම් ඉතින් එයා ඉගෙන ගන්න උනන්දුවක් තියනවද නැද්ද කියලා ඔයගොල්ලෝ දන්නවනේ. ඔන්න බලන්න. දැක්කනේ? මේක ෆුල් කන්ටැක්ට් වෙනවා. ආයෙ මානිත් එක පෙන්නනවා. ඉතින් පරණයට ඉතින් ප්‍රශ්නයක් නැහැ. ඒගොල්ලන්ගේ ෆෝන් නම්බර්ස් තියාගන්න කාටවත් දෙන්න එපා. මම නම් කියන්නේ ලොකු උදව්වක්. තමන්ගේ ෆෝන් නම්බරේ තියාගන්න. මම ෆෝන් නම්බරේ වෙනස් වෙන්නේ නැහැ දැම්ම. ඒකින්ද කරුණාකරලා වෙන කාටවත් දෙන්න එපා. ඒ නම්බර්ස් ටික තියාගන්න. මම කාටවත් ආයි ෆෝන් නම්බර්ස් දෙන්නේ නැහැ. ඊළඟට ඔයගලන්ට පුළුවන් මගේ Facebook ඒ කියන්නේ මගේ group මේ YouTube එකේ about එකට යන්න. about එකට ගියාට පස්සේ මගේ Facebook group link ටික තියෙනවා. ඒ link එකට යන්න ගිහිලි වෙලා ප්‍රශ්න තියෙනවා නම් ඒකට යොමු කරන්න. ඒකට දාන්න post එකක් හරි මොනවා හරි දාන්න.
දෙකේ පාත් එක්ක කඩනවා වගේ කියලා හිතුවේ අම්බෝ යම් පාත් එක්ක කඩුන්නේ නැහැ. දැක්කන් පික්චර්ස් දැන් ක්වොලිටි නේද? The spectators, they're doing more than their part. Yeah, the Sri Lankan bowlers, they have to react to the ambience created by the... ඊළඟට අදහන් ගලපන වෙලාව. ඊයේ දිනේදී NLB හඳහනෙන් අපි මේ වසරේ දිහිතල 6 වෙනි සුපිරි ත්‍යාගලාභියා ඔබ අතරින් බිහි කරන්න වාසනාවන්ත වෙනවා. ලක්ෂ 27 ඉක්මවා ගිය අති දැවැන්ත සුපිරි ත්‍යාග මුදලක් ඔබට දිනා දෙන්න අපිට හැකියාව ලැබුණා. වාසනාවන්ත ලොතරැයි ප්‍රතාලවි කරේ වාරියපල NLB අලෙවි නියෝජිත LSW සිරිවර්ධන මහතා. අපේ සුවපැතුම් එකතු කරන ගමන් අදත් ඔබ දිනවන්න අපි සූදානම් මේ NLB හඳහන 94 වෙනි ත්‍යාග්‍රාහී දිනුම් වාරය.